සතුටින් ඉන්න. සතුටින් මොකද ඒ කියන්නේ? අම්මා කියන උදෙන්ම නැගිටලා සම්බොල හදනවද? ඔව්, සම්බොලයක් හදනවා. ඇයි? කෑම මදි? සම්බොලයකුත් හදන්න කිව්වා හදනවා දැන්. මං තමයි කිව්වේ. ඉතින් මොන්න අපි දැන් ටීම් එක බහින්නේ බස්සන්න යන්නේ නේ සුදය. කෝ බොස්? ආයෙ දැන් ගෙදර. ඈ? ගෙදර දාම. මේ දෙන්න කොන්ක්‍රීට් එක දාලා ගියා. අශෝක මෙයා හොයන්න ගම හැමතැනම යනවා. මෙයා බොස්ට කලින් හන්තානට ඇවිල්ලා. කිව්වේ නැද්ද ෆෝන් එක නැද්ද ළඟ? නෑ. එහෙනම් දැන් අශෝක දන්නේ කොහොමද? ඔයා හොයාගන්නේ කොහොමද? එයි නේද? ආන් ගම හැමතැනම ගිහිල්ලා. දැන් බාසුන් හැලා රට වටෙන් එකතු වෙමින් පවතිනවා. සුද වැඩේ ලැහැස්තිනේ සුද. දඩබඩ ගාලා ගහන්න ඕනේ. අද ලැහැස්තිනේ. අයස් මොකක් බාර දැන් මේ අපිට මේක නෙවෙයි බරම වැඩේ මොකද? වෙඩින් එක. ඒකට ටක් ගාලා යන්න ඕන මේ වැඩ ටික ඉවර කරලා. ඉතින් මේ ඔක්කොම යනකොට අපිට ඩබල් ඇඳන් ඕන ඇයි කියලා කියන්නේ ඒකට ඒක අහනකොට කට්ටිය ප්‍රශ්න ගොඩාක් අහලා තිබුණා. ඒකට හොඳම උත්තරේ මං හිතන්නේ සුපුන්. කට්ටිය අහලා තියෙනවා ඩබල් තට්ටු දෙක ඇඳන් ඇයි කියලා. මොකද කියන්නේ? අපි මේ බිම නිදා ගන්න. වැඩි. වැඩි. ටීම් එක වැඩි. ටීම් එක ක්‍රූ එක වැඩි වෙලා ඉන්නේ දැන්. ඔය මේ අද මුණ පෙන්නන්න බැරිත් තාම. අද එනවා සුපුන් තව ඔක්කොම කොහොම හරි අපේ 30ක විතර ටීම් එකක් දැන් ලැහැස්ති වෙන්න යන්නේ. බාසුන් නැහැලා බලන්ගොඩින් එනවා, කොළඹින් එනවා, දැන් හැම තැනින්ම ඊට පස්සේ කොත්මලෙන් එනවා සුපුන්. ලැහැස්ති නේ ටීම් එකට නායකත්වය දෙන්න. ඔව්. සුපුන් තමයි අපි දැන් දාන්න යන්නේ ඉංජිනියර්. ලැහැස්තිද? ලැහැස්ති. දෙන ඕන පෝස්ට් එකක් බාර ගන්න ඕනේ. ඕනේ නෑ දැන්. ජල්ටිට වගේ නිකන් මේ කොට්ට දෙකක් කනද්දි නිකන් කලන්තේ දාන එහෙම නෑනේ. නෑ නෑ දැන් හුරු දැන්. දැන් හුරු වෙලා තියෙන්නේ නේ. ඕන එක. ඒ ගෙදරදී පුරුදු කරේ නැද්ද? ගෙදරදී පුරුදු වුණා. පුරුදු වුණා. මේදී හොඳටම පුරුදු වුණාද? එතකොට දැන් අජිත් අයියලා ලැහැස්ති දැන් වෙසක් සමරලා ඉවරයි නේද? ඔව්. ඔක්කොම වැඩ ඉවරයි නේද දැන්? නෑ අද වැඩේ පටන් ගන්න කෝ දැන් මන්දාරම් නුවරින් බාස්ලා කරා නෑ. පම්පෝරිය විතරයි මන්දාරම් නුවර. කෙලින්ම දැන් වැඩේ ලැහැස්තිද? මොනවද දැන් කරන්න යන්නේ? ඔව් කියන්න එපා. හෙට වෙන්න ඕ. වැඩේ ලැහැස්තිනේ? ලැහැස්ති වෙන්න එහෙනම්. අම්මයි කුමාරයෙක්යි තේ ටික එහෙම හදලා දෙනවනේ? ඈ? ආ. වෙලාව උදේ 7:44යි. සාමාන්‍ය 7:45ට තමයි නැකත තියෙන්නේ රාජ අයියාගේ. කෙලින්ම උදෙන්ම වැඩට එන කෙනා තමයි රාජ අයියා. දැන් ලැහැස්තිද වැඩේට? වැස්සත් නාය ගියත් ගම් වතුර ආවත් හෙන ගැහුවත් අපි වැඩ. ඉතින් මාස දෙකයි තියෙන සුද්දයි ලැහැස්තිනේ. මේ අශෝක ගම හැමතැනම හොයනවා මෙයාව. ඊයේ ඉඳන්. මෙයා ඇවිල්ලා මෙහෙ ඉඳලා. පන්සලේ. ඊට පස්සේ අද කෙලින්ම වැඩේ හදිසි නිසා බලන්ගොඩිනුත් ආවා. ගමේ දන්නවද ගමෙන් අතුරුදහන් කියලා? තාම දන්නේ නෑ අපි. තාම දන්නේ නෑ. ඔන්න එතකොට බලන්ගොඩ සමනල තැන්න අපි ගියා පන්සලට උදව් කරන්න. ඒ අයියත් ඇවිල්ලා ඉන්නවා තව දෙන්නෙක් එක්ක. මෙන්න මල්ලි නම මොකද? ගයන් මල්ලිත් ඔන්න ගමේ නෑ. සමනල තැන්නේ කට්ටිය අවශ්‍යතාවයක් වුණොත් හන්තාන්ට කතා කරන්න. කොහොම අනිත් එක්කෙනා? ඔහොම නම් කරයි වැඩ. ඕන් වැඩේ. අනේ මන් දන්නේ නෑ මේ. ඈ එක්ක ඕක බඳින්න ඕන මල්ලි. හරිද? ඔව් ඇත්තටම මේ මේ කතා කර කර ඉන්න ඩේටා වලට යන වියදමින් මල්ලි හරිද? මොනවාද කානු කපලා ෆවුන්ඩේෂන් දාගත්ත එකේ පදිංචි වෙලා ඉන්න ගෙදරකට. ඔව් දැන් එළිය වැටෙනකම් වැඩක් කරන්න දෙන්නේ නෑ. යා ලැහැත්ති නැද්ද? යා. ඈ? යා. ලැහැස්තිනේ? සහෝදරයා සහෝදරයා වැඩේ ගොඩ දාන කාලය ඇවිල්ලා තියෙන නැගිටින්න. ඔව් සහෝදරයා නිදලා යන්නේ නෑ. කෝ චිත්‍ර? ඕන චිත්‍ර අනේ එළිය වැටලා තියෙන්නේ යා. ඔය පියලා ගෙදරට දැනුම් දුන්නාද හදිසියෙම නිවාඩු ඔක්කොම කැන්සල් කරා කියලා? ඈ? කියන්න ආයෙ එන්නේ ජූලි 10 සඳගිරි සෑයේ ඇසළ උත්සවයේ තියෙන ජූලි 11 හරි 12 හරි එන්නේ කියලා කියන්නේ. දැකලා කියන්නේ. ආයි ජූලි 10 12 එන්නේ. 12 10 යන්න බෑනේ. නිවාඩු කැන්සල්. ඔක්කොම කැන්සල්. කැන්සල් නේ. සතුටින් ඉන්න. සතුටින් මොකද ඒ කියන්නේ? මොකද? සතුටින් ඉන්න. එනකන් සතුටින් ඉන්න. සතුටින් ඉන්න. අජිත් ඕක අනිවාර්ය නිවාඩු කැන්සල් කියලා තඹ හිරුවක හරි ලියලා දෙන්න ඕන නෙල්සන් මාමට. ලෝක පොළු කාරයානේ. කෙලින්ම කැමදාසම ආවත් වැඩේට ඇවිල්ලා තියෙනවා රාජ. සත පහකට විශ්වාස කරන්න බැරි මනුස්සයා කවුද? නෙල්සන් මාමා. ඈ? නෙල්සන් මාමා. කාගෙන් ඇහුවත් ඔහොම තමයි. කණ්ඩ පුළුවන් කෑමයි බොරුකාරයයි ඔච්චරයි. මාමගේ නම මොකද මාමා? සිසිර කුමාර හඳුන්. සිසිර මාමා. එතකොට දැන් දන්නවා සමනල තැන්න කට්ටිය ගමේ නෑ කියලා. දන්නවද දැන්? ප්‍රියන්ත අයියා කෙලින්ම ටීම් එක ක්‍රූ එක ඩබල් ට්‍රිපල් කරලා තියෙන හොඳයි නේද? දඩබඩ ගාලා ඉවර කරාගෙන වැඩේ කරලා කඩලා ආය හැදුවගෙන. මාමා කොහෙද දවස් දෙකක් හැංගිලා හිටියේ? බෑග් එක පන්සලේ තිබ්බා. ගෙදර ගිහිල්ලත් නෑ. ගෙදර කො මේ කො මාමා? කොහෙද ගියේ? ගෙදර ගියා. ගෙදර ගියා. ඕන් නැන්දා මෙයා දවස් දෙකක් මෙහෙ හිටියේ නෑ. ගෙදර ආවද කියලා බලන්න. ඔය විදිහට අපේ දැන්. ඇසළ පෝය වෙනකොට සියලු වැඩ කටයුතු අවසන් කරන අදහසින් අපි දැන් මේ විදිහට අපේ පිරිස සම්පූර්ණයෙන් වැඩි කරලා ලස්සනට වැඩ කටයුතු ටික කරගෙන යන්න ලැහැස්ති. අද ඉඳලා තමයි මං හිතන්නේ අපිට සඳකිරි සෑය ඉතිහාසයේ වැඩියෙන්ම මහන්සි වෙන්න තියෙන මාස දෙක. ඒ කියන්නේ මාස ගණනාවක මාස 7-8ක වැඩ මාස දෙකක කාලය තුලදී අපි කරන්න ලැහැස්ති. ඉතින් ලංකාවේ රමණීයම සුන්දරම පුණ්‍ය භූමිය බවට සඳකිරි සෑය පත් කරන අදහසින් ඒ වගේම ලස්සනට පිළිවෙල කියන සංකල්පත් එක්ක අපි පරිසරයත් එක්ක සඳකිරි සෑය බද්ධ වෙමින් ඊටාම රමණීය පින්බිමක් ඇසළ වෙනකොට ගොඩනගන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ කටයුත්තේදී අපේ ටීම් එක වැඩි කළා වගේම මේ වෙලාවේ ආරාධනා කරනවා අපේ දැන් 25ක විතර කණ්ඩායමක් අවම තව දවස් දෙක තුනක් යනකොට දෛනිකව වැඩ කරන මට්ටමට පත් වෙනවා. ඒ වගේම මේ වන විට ශ්‍රම දාන සඳහා දින කණ්ඩායම් ගණනාවක් මේ වෙනකොට ඉල්ලගෙන තියෙනවා. ඉතින් ආරාධනා කරනවා පුළුවන් අය ඔබත් ඔබේ තරුණ පිරිසක් වේවා, වැඩිහිටි පිරිසක් වේවා, මල් හදන්න, වලවල් ටික කපන්න, මල් පැල හිටවන්න, තන පිඩ ලියලන්න, පොළොව පිළිවෙලක් කරන්න, මේ ආදී කටයුතු වලට විහාරයේ ගල් ඈලි අතුරන්න, ටයිල් කරන්න, මේ ආදී කටයුතු වලට ඔබට ඔබේ ශ්‍රම දායකත්වය ලබා දෙන්න ඔබේ කණ්ඩායමටත් සඳකිරි සෑයට ඇවදීම පුළුවන්. ඉතින් ශ්‍රම දාන සඳහා එන්න කැමති කණ්ඩායමක් ඉන්නවා නම් මගේ සාමාන්‍යයෙන් ෆෝන් එක වැඩ කරන්නේ WhatsApp එක විතරයි. WhatsApp එකට 0714 96 20 50 මගේ දුරකථන අංකයට WhatsApp message එකක් දාන්න කියලා බොහොම ගෞරවයෙන් මේ වෙලාවේ ආරාධනා කරනවා ශ්‍රම දාන සඳහා එන්න කැමති අය. ඉතින් අපිට උදව් අවශ්‍යම වෙලාව, උදව් කරන්න කැමති පුළුවන් හැමෝම ශ්‍රම දානට අපිට උදව් අවශ්‍යම වෙලාවේ එන්න කියලා බොහොම ගෞරවයෙන් ආදරයෙන් ආරාධනා කරනවා. ඒ වගේම 25ක විතර ටීම් එකක් දැන් වැඩ කරන නිසා ඉදිරියේදී ශ්‍රම දාන නඩත් එන නිසා කැමති අයට තේ පැන් සංග්‍රහය සඳහාත් ඔබේ දායකත්වය එකතු කරන්න පුළුවන්කම තියෙනවා. කැමති අයට තේ ගේන්න පුළුවන්. ඒ වගේම තමයි තන පිටලි සහ මල් පැල වෙනුවෙන් ශ්‍රම දාන සඳහා එන්න බැරි අයට මල් පැල හැකි ප්‍රමාණයක් සහ තන පිටලි හැකි ප්‍රමාණයක් වෙනුවෙන් ඔබේ පින්බර දායකත්වය එකතු කරන්න පුළුවන් කියලත් මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එක හැමෝම ෂෙයා කරන්න කියලා ආරාධනා කරනවා. හැමෝටම සම්මා සම්බුදු සරණයි.